ආයුබෝවන් මගේ යාළුවෝ හැමෝටම. ඔයගලන්ට හදිසියෙම වීඩියෝ එකක් ගේන්න හිතුවේ ඔයගොල්ලන්ගෙනුත් පුංචි උදව්වක් බලාපොරොත්තුවෙන්. ඔයගොල්ලන් දන්නවා පසුගිය දවස්වල අපේ රටේ තිබුණු තත්ත්වයත් එක්ක ගම් වතුර නාය තත්ත්වයන් නිසා හුඟක් යාළුවෝ අසරණ වෙලා. ඉතින් ඔවුන්ට සමහර වෙලාවට ඇඳුම් පැළඳුම් ලැබුණත් ඒවා සමහර වෙලාවට ඒගොල්ලන්ට ගැලපෙන්නේ නැහැ. සමහර වෙලාවට ඒගොල්ලන්ට ඒ සයිස් හරියන්නේ නැහැ. ඒ වගේ ප්‍රශ්න තියෙනවා. සමහරුන්ට අදටත් මෙච්චර දවසක් ගිහිල්ලත් තමන්ගේ ඇඟේ තියෙන ඇඳුමවත් මාරු කරගන්න විදිහක් නැති අය ඉන්නවා. ඉතින් අපිට හදිසියේ ඒ වගේ පවුල් කිහිපයක් ගැන ලැබුණු තොරතුරු අනුව අපි හෙට දිනේ ඔවුන්ට ඇඳුම් ටිකක් යවන්න තමයි බලාපොරොත්තු අපිට පුළුවන් විදිහට. ඉතින් ඔයගොල්ලොනුත් ඒ වගේ අය දන්නවා නම් මේ වීඩියෝ එක ෂෙයා කරන්න අපිට පුළුවන් විදිහට අපි ඒගොල්ලන්ට උදව් කරන්න. අපේ දුරකථන අංකයට WhatsApp message එකක් හරි නෝමල් මැසේජ් එකක් හරි තියන්න කියන්න. ඔයගොල්ලන්ගෙත් ඒ වගේ පළාත්වල ඉන්න යම්කිසි අඳුරන හරි නෑදෑයෝ හරි ඉන්නවා නම් මේ වීඩියෝ එක ඔවුන්ට ෂෙයා කරන්න. ඒ අසල්වාසීන්ට හරි යම්කිසි උපකාරයක් ඕන නම් අපිට පුළුවන් විදිහට අපි ඔවුන්ට උදව් කරනවා. මනුෂ්‍යත්වයේ නාමයෙන් අපිට කරන්න පුළුවන් එකම දේ ඒකයි. ඉතින් මේ හෙට දිනේ අපි කුරියර් දාලා නිකවැරටිය ප්‍රදේශයට ගෙනියන්න ලෑස්ති කරන ඇඳුම් වගයක්. ඉතින් අපි හිතනවා මේකෙන් ඔවුන්ට ගොඩක් උදව්වක් උපකාරයක් වේවි කියලා යාළුවනේ. ඉතින් ඔයගොල්ලන් මේ මැසේජ් එක ඒගොල්ලන්ට ෂෙයා කරන්න කියලා ඉල්ලන එක තමයි අපි කරන එකම ඉල්ලීම. ඒක තමයි ඔයගොල්ලන් අපිට කරන ලොකුම උදව්ව. ඉතින් ඒ අයටත් කරන ලොකුම උදව්වක්. ඉතින් යාළුවනේ මං ගිහින් එන්නම්. අපේ දුරකථන අංකය 071 57 83 310 දුරකථන අංකයට WhatsApp message එකක් හරි නෝමල් මැසේජ් එකක් හරි ඒ අයට තියන්න කියන්න. ඒ වගේම ඔවුන්ගේ වයසත් ඔවුන් අඳින ඇඳුම් වල සයිස් එකත් සඳහන් කරන්න අමතක කරන්න එපා කියන එකත් කියන්න. ගිහින් එන්නම් යාළුවනේ. බුදු සරණයි.